ආයිබෝවන් RNK Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු බිත්තර දෙකකින් 6 දිනකට සෑහෙන්න කොහොමද බිත්තර කරියක් හදාගන්නේ කියලා. මම මෙතන සාමාන්‍ය සයිස් එකේ බිත්තර දෙකක් කඩලා දාගන්නවා පොඩි බෝල් එකකට. ඊට පස්සේ ඒකට හීනියට කපාගත්ත පොඩි ලුණු කෑල්ලක්, පොඩියට කපාගත්ත කරපිංච ටිකක්, අම්මිරිස් කරලක්, ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකක්, කෑලි මිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් එකතු කරගෙන මේක හොඳට ගෑරුප්පුවෙන් ගහ ගන්න ඕනේ. හොඳට ගසාගෙන ඉවර වෙලා මේ වගේ මම ඇලුමිනියම් භාජනයක් අරගෙන ඒකට ලන්ච් ෂීට් එකක් මේ ආකාරයට අතුර ගන්නවා. ඊට පස්සේ අපි අර ගසාගත්ත බිත්තර ටික මේකට එකතු කර ගන්නවා. ඊට පස්සේ එකතු කරගෙන අපි දැන් මේ වීඩියෝ එකේ පේන ආකාරයට ඔයාලා මේ ලන්ච් ෂීට් එක නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේක නමාගෙන අපි මම නම් රයිස් කුකර් එකේ බත් එක තියලා එහෙමම මේක හුමාලෙන් තඹ ගන්නවා. ඔයාලට ලිපේ තියලා උනත් මේක හුමාලෙන් වාෂ්පෙන් තඹ ගන්න ඕනේ. ඊට පස්සේ මම භාජනයක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේස හැඳි එකමාරක් විතර එකතු කරගෙන හීනියට කපාගත්ත සුදු ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඒක රන්වන් පාට වෙනකොට මම රට ලුණු භාගයක් කපලා දා ගන්නවා ඒකට. ඊට අමතරව කරපිංච, රම්පේ, අමු මිරිස් මේ සියලු දේම මේකට එකතු කර ගන්නවා. එකතු කරගෙන මේක හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ මද ගින්දරේ. දැන් මගේ බත ඉදිලා තියෙන්නේ අපි බලමු බිත්තර එක හරිද කියලා. මගේ දැන් බිත්තර ටික හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ. මම ඒක කොටස් 6කට කපා ගන්නවා. ඔයාලට කැමති ආකාරයකට මේක කපා ගන්න පුළුවන්. කැමති නම් ඊට වඩා පොඩි සයිස් එකකට උනත් ඔයාලට කපා ගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. ගොඩාක්ම පොඩි කරන්නත් එපා. එතකොට මේක කුඩු වෙලා යන්න බලනවා. ඒක සාමාන්‍ය තරමක සයිස් එකකට කපා ගන්න ඕනේ. දැන් මගේ ලුණු ටික රන්වන් පාට වෙලා බැදලා තියෙන්නේ. මම දැන් ඒකට මිරිස් කුඩු තේ හැන්දක් එකතු කර ගන්නවා. අමු 3-5 කුඩු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ ටික තෙලේ පොඩ්ඩක් බදිනවා. මද ගින්දරේ මේක කර ගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට පොඩියට කපාගත්ත තක්කාලි ගෙඩි භාගයක් එකතු කර ගන්නවා. ඒකත් හොඳට තෙලේ බැදෙන්න අරින්න ඕනේ. ඊට පස්සේ මම මේකට උකු පොල් කිරි අඩු කෝප්පෙන් කාලක ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ඔයාලට මේක ටිකක් ඉස්ම වැඩිපුර ගන්න ඕන නම් ඔයාලට උකු පොල් කිරි අඩු කෝප්පයක් විතර වගේ එකතු කර ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි අර පොඩියට කපාගත්ත බිත්තර ටික මේකට එකතු කර ගන්නවා. ඊට පස්සේ අපි මේ ටික හොඳට කවලම් කර ගන්න ඕනේ. කැඩෙන්නේ නැති වෙන්න හිමින් කවලම් කර ගන්න ඕනේ. මේ ටික හොඳට කවලම් කරගත්තට පස්සේ මම මේකට ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. මස්කරි 3-5 තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. ලුණු කුඩු රස අනුව එකතු කර ගන්නවා. ඊට අමතරව තව පොඩි කුරුඳු පොත්තකුත් දා ගන්නවා. ඊට පස්සේ අපි මද ගින්දරේ මේක පියනකින් වහලා විනාඩි 5ක් පමණ පිස ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත බිත්තර කරි එක. මේක හරිම රසයි. මේක හරිම ලේසියෙන් හදාගන්නත් පුළුවන් ඔයාලට. ඒ වගේම මේකෙන් පිළිගඳක් එන්නෙත් නැහැ. මේ විදියට හැදුවාම පොඩි අයත් කන්න කැමති. මේ විදියට හදලා දුන්නාම ඉතින් ඔයාලත් හදලා බලන්න මේ විදියට කොහොමද කියලා මේ බිත්තර කරි එකේ රස. මේක උත්සව අවස්ථාවකට උනත් ගැලපෙනවා. ඔයාලට මේක හදාගන්න පුළුවන් මේ විදියට. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න මගේ අලුත් වීඩියෝ බලන්න. ඉතින් තවත් අලුත් දවසක තවත් අලුත් විදිහේ කෑම රෙසිපි එකක් අරගෙන ඔයාලව හම්බ වෙන්න ඉක්මනටම මම එන්න. ඔයාලට එහෙනම් සුබ දවසක් ගිහින් එන්න.